Hi everyone. අද මගේ Glinta by Ishani YouTube channel එකෙන් ඔයගොල්ලන්ට ගේන්නේ Glinta අපේ shop එකේ available මොනවාද කියලා. Authentic original Bath and Body Works. එතකොට Victoria's Secret වල body mist අපි ගාව තියෙනවා. ඉතින් Bath and Body Works වල mist එක, එතකොට බොඩි ක්‍රීම් එක, බොඩි ලෝෂන් එක, බොඩි වොෂ් එක, මේ ඔක්කොම ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් ට්‍රැවල් සයිස් එකෙන් ඔයගොල්ලන්ට පර්චේස් කරන්න පුළුවන්. රෙගියුලර් සයිස් එකෙන් පර්චේස් කරන්න පුළුවන්. ඉතින් ගිෆ්ට් එකක් දෙන්න ඔයගොල්ලන්ගේ අම්මට, තාත්තට, අයියට, අක්කට, බොයිෆ්‍රෙන්ඩ්ට, ගර්ල්ෆ්‍රෙන්ඩ්ට වගේම වයිෆ්ට, හස්බන්ඩ්ට මේක ගොඩක් වර්ත් ගිෆ්ට් එකක් වෙයි. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් අපෙන් ඕඩර් එකක් දාන්න. ඉතින් අද මම විශේෂයෙන් පෙන්වන්න හිටියේ අපේ රීස්ටොක් කරපු පර්ෆියුම්ස් ටික. මේ පර්ෆියුම්ස් ඩිරෙක්ට් ඉම්පෝටඩ් ඒවා ඩුබායි වලින් තමයි අපි ඉම්පෝට් කරන්නේ. එතකොට මේ ඔක්කොම ඔරිජිනල් සහ මේවා ගොඩක් ඉක්මනටම අපේ අවුට් ඔෆ් ස්ටොක් වෙන ප්‍රොඩක්ට්ස් ටිකක්. ඉක්ලෙයා එක, පැරිස් කෝනර් එකේ මාෂ්මෙලෝස් බොඩි සොරි පර්ෆියුම් එක, මයාර් එකේ පින්ක් එකයි රෙඩ් එකයි මරූන් එක අපි ගාව දැන් අවේලබල්. එතකොට කම්රා එක, ලතාෆා කම්රා එකේ මේ පර්ෆියුම් එක යුනිසෙක්ස් එකක්. ඒකත් ගොඩක් සෙල් වෙන පර්ෆියුම් එකක් අපේ ස්ටෝර් එකේ. ඉතින් ඔයගොල්ලොත් ලතාෆා ඔරිජිනල් පර්ෆියුම්ස් හොයන කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ ස්ටෝර් එකෙන් මේක පර්චේස් කරන්න. WhatsApp number එක මම මෙන්ෂන් කරන්නම්. ඒකට මැසේජ් එකක් දාන්න විතරයි තියෙන්නේ. නැත්තම් අපේ Facebook page එකට DM කරන්න. ලතාෆා පර්ෆියුම්ස් වල තව මේ පින්ක් කලර් එක, මේකේ වයිට් එක අපි රීස්ටොක් කරා. එතකොට මේකේ පින්ක් එක දැනටමත් ස්ටොක් එකේ තියෙනවා. අපි ලොකු ක්වොන්ටිටි එකක් ඉම්පෝට් කරන්නේ නැහැ. පොඩි ක්වොන්ටිටි එකක් තමයි අපි ගාව තියෙන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක්ට පුළුවන් ඕඩර්ස් දාන්න. එතකොට මේ හයාති, ලතාෆා හයාති ගෝල්ඩ් එලික්සර් කියන මේ පර්ෆියුම් එකත් ගොඩක් සෙල් වෙන පර්ෆියුම් එකක් අපේ ස්ටෝර් එකේ. ඉතින් ඒකෙම හයාති ෆ්ලෝරන්ස් ඔයගොල්ලන්ට අපෙන් බයි කරන්න පුළුවන්. ගෝල්ඩ් එලික්සර් බයි කරන්න පුළුවන්. පර්චේස් කරන්න පුළුවන්. එතකොට මේ ලතාෆා පර්ෆියුම්ස්, ඒ වගේම මෙන්න මේක යාරා එක. මේක ගොඩාක් දෙනෙක් ගන්න පර්ෆියුම් එකක්, ලොං ලාස්ටිං පර්ෆියුම් එකක්. මේ තියෙන ඒකේ බොටල් එක. ඇත්තටම ගිෆ්ට් එකක් දෙන්න ගොඩාක් ලස්සන පර්ෆියුම් එකක්. ඒ වගේම ලොං ලාස්ටිං හොඳ ෆ්‍රේග්‍රන්ස් එකක් තියෙන පර්ෆියුම් එකක්. අනිත් එක මේ පැරිස් කෝනර් එකේ පිස්ටාෂියෝ කියන මේ පර්ෆියුම් එක පර්ෆෙක්ට්. මම මේකට මාරම ආසයි. මමත් යූස් කරනවා. මොකද ඒක ගොඩාක්ම මට කියන්න තේරෙන්නේ නෑ. මේක මාර ෆ්‍රේග්‍රන්ස් එකක් තියෙන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මට DM කරන්න. නැත්නම් WhatsApp කරන්න. දැනට මට පෙන්වන්න පුළුවන් වෙන්නේ මේ පර්ෆියුම්ස් ටික. තව කීපයක්ම තියෙනවා. මම දාන්නම් අපේ ඊළඟ වීඩියෝ එකේදී. එතකොට රීස්ටොක් කරපු මේ පර්ෆියුම්ස් වලින් මේ කින්ග්ඩම්, ද කින්ග්ඩම් කියන එක මම දැක්කා ගොඩක් TikTok එකෙත් ගොඩක් පර්ෆියුම්ස් කරන චැනල්ස් වල මේක වයිරල් වෙච්ච පර්ෆියුම් එකක් කියලා ඒගොල්ලෝ මෙන්ෂන් කරනවා. එතකොට මේක මේ මගෙනුත් ගොඩක් දෙනෙක් පර්චේස් කරන එකක්. ඉතින් මං ඒක ආයි පාරක් රීස්ටොක් කරා. මේකෙන් තුනක් වගේ තමයි දැන් අවේලබල් තියෙන්නේ. කොආව එකත් ලතාෆා කොආව එකත් රීස්ටොක් කරා. මේක ඉක්ලෙයා, මේක ඇත්තටම වැනිලා ෆ්‍රේග්‍රන්ස් එකක් තියෙන පර්ෆියුම් එකක්. 100 ml තමයි මේක එන්නේ ලතාෆා. එතකොට මේක නම් ඉතින් ගොඩාක් දෙනෙක් මේ දවස්වල කතා කරන පර්ෆියුම් එකක්. පැරිස් කෝනර් මාෂ්මෙලෝ කියන පර්ෆියුම් එක තමයි මේක. ඉතින් මේකත් අපි රීස්ටොක් කරා මේකෙන් කීපයක්ම.. ඔයගොල්ලන්ට පුළුවන් මේවා මේ ඔරිජිනල්ද කියලා මේ චෙක් කරගන්න. මේකේ බාකෝඩ් තියෙනවා. මේ QR එක තියෙනවා. ඉතින් මේවා ස්කෑන් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේක ඔතෙන්ටික්ද ඔරිජිනල්ද කියලා චෙක් කරගන්න. Made in UAE. එතකොට අපි ප්‍රයිස් කරලා තියෙන මේක 14,900කට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අපේ ස්ටෝර් එක විසිට් කරලා බයි මේ පර්චේස් කරන්න. නැත්තම් අපිට WhatsApp message එකක් දැම්මොත් අපි ඩිලිවර් කරනවා. Koko payments available. එතකොට Koko payments accept කරනවා. ඒ වගේම cash on delivery available, bank transfer පුළුවන්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් අපිට මැසේජ් එකක් දාන්න. ඒ වගේම මේ මයාර් කියන පර්ෆියුම් එක, මේක මෙන්න මේ වගේ පොඩි ටින් එකක තමයි එන්නේ. මම මේකේ පොඩි රිවිව් එකක් මේක ඕපන් කරලා කරන්නම්. ඉතින් මේකෙත් පින්ක් කලර්, ලතාෆා මයාර් පින්ක් කලර් එක තියෙනවා, මරූන් කලර් එක අවේලබල් වෙනවා. මරූන් එක චෙරි ඉන්ටෙන්ස් කියන මයාර් එක. ඉතින් ඕක තමයි දැනට අපේ ස්ටොක් එකේ රීස්ටොක් කරපුවා තියෙන්නේ. අවේලබල් උත් ගොඩක් ඒවා තියෙනවා. ඉතින් කැමති කෙනෙක් අපේ WhatsApp catalogue එක බලන්නත් පුළුවන්. ඒකෙත් අපි ප්‍රයිසස් එක්කම දාලා තියෙනවා. මේ ඔක්කොම ඩිරෙක්ට් ඩුබායි වලින් ඉම්පෝටඩ් පර්ෆියුම්ස්. ඉතින් ෆේක් එහෙම නෙමෙයි. කැමති කෙනෙක්ට පුළුවන් ඔරිජිනල් පර්චේස් කරන්න කැමති කෙනෙක්ට මිල අඩුවෙන් තමයි අපි ගොඩක් පුළුවන් තරම් දාලා තියෙන්නේ. ඉතින් ලොකු ක්වොන්ටිටි එකක් නැති නිසාත් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අපෙන් පර්චේස් කරන්න..